ආයුබෝවන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා unilife YouTube channel එකට. මේ දවස් ටිකේ exam එකට ගොඩක් ළඟ නිසා past papers කරන හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි මට MCQ මෙච්චර ලකුණු ගාණක් එනවා exam එකේදී කොහොම ලකුණු ගාණක් මට ගන්න පුළුවන්ද කියන එක. ඇත්තටම කිව්වොත් මේ දැන් past papers කරලා තියෙන ලකුණු ගාණ exam එකේදී ගන්න පුළුවන් නම් ඒක ඔයාගේ වාසනාව. ඉතින් මම මුලින්ම කියන්නම් මම මගේ පාසලේ අපිත් එක්ක ඉගෙන ගත්ත මෙඩිකල් ෆැකල්ටි, ඉංජිනේරින් ෆැකල්ටි, මැනේජ්මන්ට් ෆැකල්ටි, ලෝ ෆැකල්ටි, ඒ වගේම ටෙක් අංශයෙන් දිස්ත්‍රික් රෑන්ක් ගත්ත ළමයි කීප දෙනෙක් එක්ක කතා කරා එයාලගේ පාස් පේපර්ස් ලකුණු කොහොමද? ඒ වගේම කොහොමද එක්සෑම් එකේ ලකුණු තිබ්බේ මේ කියන කරුණු සම්බන්ධව. ඉතින් එයාලගේ ලකුණුත් එක්ක මම අද ඔයාලට කියන්නම් කොහොමද මොන වගේ පාස් පේපර්ස් ලකුණු ගානද තියෙන්න ඕනේ. එතකොට මොන වගේ එක්සෑම් එකේ MCQ ගානද තියෙන්න ඕනේ. මේ වගේ ෆැකල්ටි එකකට සිලෙක්ට් වෙන්න කැම්පස් යන්න හොඳ රෑන්ක් එකක් දාන්න කියලා. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම්ම රැඳිලා ඉන්න. ඉතින් මං ගැන හැමදාම කියන නිසා තමයි මං අද හිතුවේ වෙන ඔයාලට ගොඩක් ආදර්ශය වගේම එක්ස්පීරියන්ස් ගන්න පුළුවන් කීප දෙනෙක්ගේ විස්තර කියන්න. ඉතින් අපි මුලින්ම පටන් ගමු බයෝ විෂයෙන් බයොලොජිකල් සයන්ස්. ඉතින් මේ බයෝ අංශයෙන් මම 10 දෙනෙක්ගේ මෙඩිකල් ෆැකල්ටි සිලෙක්ට් වුණ විස්තර ඇහුවා. ඉතින් අපේ පාර දිස්ත්‍රික් ෆස්ට් අපේ ඉස්කෝලේ හිටියේ. ඉතින් එයාගේ බයෝ වලට MCQ 50ම තිබිලා තියෙනවා එක්සෑම් එකේදී. ඒ වගේම ෆිසික්ස් වලට MCQ 48ක් සහ කෙමිස්ට්‍රි වලටත් MCQ 48ක් තිබිලා තියෙනවා. ඉතින් එයා කොළඹ මෙඩිසින් සිලෙක්ට් වුණා. ඇත්තටම එයාට අයිලන්ඩ් රෑන්ක් එකකුත් තිබ්බා. ඒක නිසා ඒ වගේ හොඳ රිසල්ට් එකක් තමයි තිබ්බේ. ඉතින් එයා පාස් පේපර්ස් ගැන කිව්වොත් එයා කිව්වා එයාට පාස් පේපර්ස් අන්තිම ටිකේ MCQ 50ම ගහන්න පුළුවන් වුණා කියලා. අනිත් දේ විශේෂයෙන්ම මම ඔයාලට කියන්නම් දැන් ඔයාලට ගැලපෙන කීප දෙනෙක්ගේ විස්තරත්. ඉතින් අපේ පන්තියේ විශේෂයෙන්ම මම ඉගෙන ගත්ත පන්තියේ හිටියා පන්තියේ 30 ගණන් වගේ තමයි මෙයාට ලකුණු තිබ්බේ. හැබැයි මෙයා මෙඩිකල් ෆැකල්ටි සිලෙක්ට් වුණා දෙවෙනි පාර. එයාගේ පළවෙනි පාර රිසල්ට් තිබ්බේ B2යි C1යි. ඉතින් එයාගේ එක්සෑම් එකට MCQ තිබිලා තියෙනවා බයෝ වලට 45ක්, කෙමිස්ට්‍රි වලට 42ක් සහ ෆිසික්ස් වලට 40ක්. හැබැයි ෆිසික්ස් වලට 40ක් තිබිලත් මෙයාට රිසල්ට් එක ඇවිල්ලා තියෙන B එකක්. වයඹ මෙඩිකල් ෆැකල්ටි තමයි සිලෙක්ට් වුනේ. ඉතින් ඇත්තටම කිව්වොත් A3ක් A2යි B එකක් වගේ තියෙනවා නම් ගොඩක් වෙලාවට බොහෝ දිස්ත්‍රික් වලින් මෙඩිකල් ෆැකල්ටි සිලෙක්ට් වෙන්න පුළුවන්. හැබැයි ගම්පහ කොළඹ වගේ දිස්ත්‍රික්කවල කෑගල්ල වගේ දිස්ත්‍රික්කවල පොඩි chance එක අඩුයි. ටිකක් අර අඩු මට්ටමක A එකක් සහ B එකක් ඔයාලට තියෙනවා නම් මෙඩිකල් ෆැකල්ටි සිලෙක්ට් වෙන්න. ඉතින් දැන් ඔයා ඉන්න පාස් පේපර්ස් ලකුණු ගාන අනුව අපිට හරියටම කියන්න බෑ මේ වගේ රිසල්ට් එකක් එයි කියලා. මොකද ඔයා විභාගෙදි ලියන විදිහ අනුව තමයි තේරෙන්නේ. හැබැයි ඔයාට එක්සෑම් එකේදී MCQ 40ට වඩා වගේ තියෙනවා නම් ඔයාට පොඩි ෂුවර් එකක් කරන්න පුළුවන් A එකක් හෝ B එකක් මට්ටමට යයි කියලා. ගොඩක් වෙලාවට ඔයා සෙකන්ඩ් පේපර් එක හොඳටම ලිව්වොත් ඔයාට A එකක් B එකක් අනිවාර්යයෙන්ම ෂුවර් කරන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට MCQ 40ට වඩා උඩින් තිබිලා C එකක් එන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඊළඟට ඔයාලට කියන්නම් ඉංජිනේරින් ෆැකල්ටි සිලෙක්ට් වුණා මගේ යාළුවෝ කීප දෙනෙක් ගැන. මොරටු ඉංජිනේරින් ෆැකල්ටි වුණා මගේ සිලෙක්ට් වුණා මගේ යාළුවෝ කීප දෙනෙක් ඉන්නවා. එයාලගේ කෙමිස්ට්‍රි ෆිසික්ස් MCQ තිබිලා තියෙනවා 45න් උඩ සහ 40ත් 45ත් අතර. ඉතින් කීප දෙනෙක්ම ඉන්නවා MCQ ෆිසික්ස් වලට 38ක් තිබ්බ සහ එයා කිව්වා එයා සෙකන්ඩ් පේපර් එක නම් බොහොම හොඳට ලිව්වා කියලා. ඒක නිසා වෙන්න තියාට යන්න හම්බුනේ මේ ඉංජිනේරින් ෆැකල්ටි මොරටුව. ඒ වගේම රුහුණ ඉංජිනේරින් ෆැකල්ටි සිලෙක්ට් වුණ මගේ යාළුවෙක් ඉන්නවා 2019. එයාට B3යි රිසල්ට් තිබ්බේ. හැබැයි මං හිතනවා මේ B3 ගොඩක් උඩ මට්ටමක තියෙන්න ඇති කියලා. ඒ වගේම එයාගේ MCQ ලකුණු ගාන මං අහුවාම කිව්වා එයාට කෙමිස්ට්‍රි වලට MCQ තිබ්බ 41ක්, ෆිසික්ස් වලට MCQ තිබ්බේ 37යි කියලා. ඉතින් මැනේජ්මන්ට් ෆැකල්ටි ජයවර්ධනපුර මැනේජ්මන්ට් ෆැකල්ටි සිලෙක්ට් වුණ කීප දෙනෙක්ම මගේ යාළුවෝ ඉන්නවා. එයාලගෙන් ඇහුවාම එයාලගේ හැමෝගෙම වගේ MCQ 40න් උඩ තමයි තිබිලා තියෙන්නේ. මොකද ඔයාලා දන්නවා මැනේජ්මන්ට් ෆැකල්ටි යන ටිකක් අර A3ක් තිබ්බත් හරි අමාරුයි. මොකද කොමර්ස් වල ලොකු තරගයක් තියෙනවා. අර හොඳම සුපිරි A3ක් තියෙන්න ඕනේ. ඒක නිසා මේ A3 එයාලගේ හොඳ සුපිරි තත්ත්වයේ තිබ්බ A3ක් 45ට වඩා MCQ වට ගන්න පුළුවන් නම් අපිට පුළුවන් මේ වගේ හොඳ ෆැකල්ටි එකක් ටාගට් කරන්න.
ඉතින් ලෝ ෆැකල්ටි සිලෙක්ට් වුණ කීප දෙනෙක්ම හිටියා. ඔයාලා දන්නවා ආර්ට් කරන කෙනෙක් නම් ලෝ ෆැකල්ටි යන්න සබ්ජෙක්ට් ගොඩක් කරන්න පුළුවන්. ඒ කියන්නේ සෞන්දර්ය සබ්ජෙක්ට් ඇර ඉතුරු ආර්ට් සබ්ජෙක්ට් ගොඩක් කරලා ඔයාලට පුළුවන් ලෝ ෆැකල්ටි ඉල්ලන්න. ඉතින් මගේ එක යාළුවෙක් හිටියා සිංහල ලොජික් සහ පොලිටිකල් කරපු. මෙයාට දිස්ත්‍රික් රෑන්ක් එක 7. මෙයාට MCQ තිබිලා තියෙනවා 3ටම 45න් උඩ. ඉංජිනීරිං ටෙක්නෝලොජි දිස්ත්‍රික් සෙකන්ඩ් ගත්ත පිරිමි ළමයෙක් ඉන්නවා මගේ හොඳම යාළුවෙක්. ඉතින් එයාටත් MCQ තිබිලා තියෙනවා සබ්ජෙක්ට් 3ට 40න් උඩ. සයන්ස් ෆෝ ටෙක්නෝලොජි වලට විතරක් එයාට MCQ 42යි තිබ්බා කිව්වේ. ඉතින් බයෝ ටෙක්නෝලොජිත් ගොඩක් අය කිව්වේ MCQ 40න් උඩ තිබ්බ අය තමයි හොඳ දිස්ත්‍රික් රෑන්ක් දැම්මේ කියලා. ඉතින් මට ඔයාලට ඇවරේජ් එකක් විදිහට කියන්න තියෙන මෙන්න මෙච්චරයි. ඒකට යන්න නම් MCQ 40න් උඩ අනිවාර්යයෙන්ම ඔයාලට ගන්න වෙනවා. ඉතින් අනිත් දේ තමයි හැබැයි MCQ 38ක් 39ක් 37ක් තිබිලත් ඒ එකක් ගත්තා ඒ ඉන්නේ අර සෙකන්ඩ් පේපර් එක හොඳටම ලිව්වා. ඉතින් ඔයාට පුළුවන් නම් සෙකන්ඩ් පේපර් එකත් හොඳටම ලියලා MCQ එකත් හොඳටම කරන්න හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. දැන් මම ඔයාලට තව මේල් එකේ දාලා තියෙනවානේ A එකක් B එකක් C එකක් ගන්න ඔයාලා මොන වගේ රිසල්ට් එකක්ද ගන්න ඕනේ කියලා. ඉතින් දැන් අපි ඒ ගැන කතා කරමු. ඒකක් ගන්න මම අර කලින් කිව්වා වගේම MCQ 38කට වඩා නම් අනිවාර්යෙන්ම ඕනේ. 40කට වඩා තියෙනවා නම් ඒක ඇත්තටම ගොඩක් හොඳයි. ඔයාලා සුපිරි රෑන්ක් එකක් දාන්න බලාපොරොත්තු වෙනවා නම් MCQ 45න් උඩ අනිවාර්යෙන්ම තියෙන්න ඕනේ. B එකක් ගන්නත් ගොඩක් වෙලාවට MCQ 35න් උඩ නම් අනිවාර්යෙන්ම ඕනේ. සමහර වෙලාවට කට්ටිය ඉන්නවා MCQ 35ත් 40ත් අතර තිබිලත් C එකක් ආපු. ඉතින් මේක තීරණය වෙන්නේ ඔයා සෙකන්ඩ් පේපර් එකේ ලියන එක අනුව. වැදගත්ම දේ තමයි ඔයා MCQ පේපර් එක මම අර කියලා තියෙන විදිහට හොඳට ටාගට් කරලා වැඩ කරන්න. මේ ටිකේ හිතන්න ඔයා පාස් පේපර්ස් කරද්දී MCQ 38ක් වගේ තියෙනවා කියලා ඔයාලට B එකක් ටාගට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට MCQ 40න් උඩට හදාගන්න පුළුවන් නම් මේ අන්තිම දවස් ටිකේ ඔයාට ඒකක් අනිවාර්යයෙන්ම ටාගට් කරන්න පුළුවන්. බැරි කමක් නැහැ. ඔයා MCQ 35න් උඩ මට්ටමක ඉන්න කෙනෙක් නම් ඒකට යන්න තාම කාලය ඇති. මම ඔයාලට කියලා තියෙනවා සෙකන්ඩ් පේපර් එකේ MCQ පේපර් එක දවසේ කොහොමද වැඩ කරන්න ඕනේ කියලා. ඒක ගොඩක් උදව් වෙයි. දැන් හිතන්නකෝ කෙනෙක් ඉන්නවා MCQ 45න් උඩ හැම පාස් පේපර්ස් එකකටම ගන්නවා කියලා. හැබැයි එක්සෑම් එකේදී මොකක් හරි ප්‍රශ්නයක් වෙලා එයාගේ මානසික මට්ටම අවුල් ගියොත් එයාට එන්නේ අඩු රිසල්ට් එකක්. අන්න ඒක නිසා තමයි හැමෝටම කියන්නේ තමන්ගේ මනස හොඳ තත්ත්වයේ තියාගෙන මේ එක්සෑම් එක ලියන්න ඕනේ. ඒ වගේම ඔයාගේ දැන් තියෙන පාස් පේපර්ස් ලකුණු ගාන ගැන වද වෙන්න එපා. සමහර වෙලාවට නොසිතපු රිසල්ට් එකක් එන්න පුළුවන් ඔයා කරලා තියෙන වැඩ ප්‍රමාණය අනුව. සමහර වෙලාවට දැන් කට්ටිය ටාගට් කරන මං C3ක් ගන්නම මේ විභාගෙ ලියනවා කියලා. හැබැයි ඔයාට S3ක් එන්න පුළුවන්. B3ක් ගන්න ලියන කෙනාට C3ක් එන්න පුළුවන්. ඒක නිසා මං ඔයාලට කියන්නේ ඔයා A3ක් ගන්න වැඩ කරන්න. A3ක් ගන්න වැඩ කරලා ඔයා එන රිසල්ට් එක බාර ගන්න. දැන් හිතන්න ඔයා B3ක් ගන්න B3කටම වැඩ කරොත් ඊට වඩා අඩු රිසල්ට් එකක් තමයි ගොඩක් වෙලාවට එන්නේ. ඒක නිසා පුළුවන් තරම් වැඩ කරන්න වැඩියෙන් ටිකක් අඩුවෙන් බලාපොරොත්තු වෙන්න. හැබැයි එහෙමයි කියලා මම මේ දිස්ත්‍රික් රෑන්ක් එකක් ගන්න වැඩ කරනවා. හැබැයි මම බලාපොරොත්තු වෙන්නේ C3යි එහෙම කියලා හිතන්න එපා. ඔයා හොඳම රිසල්ට් එකක් දාන්න හොඳ විදිහට වැඩ කරන්න හොඳ ටාගට් එකක් හැදුව අනිත් එක හොඳ ක්වොලිටි එකකට වැඩ කරන්න. දැන් ටිකක් පාඩම් කරනවා දුවනවා වෙන මොකක් හරි බලනවා ආයෙනවා ආයෙ වෙන පාඩමක් බලනවා ආයෙ ටීවී එක ටිකක් බලනවා ආයෙ ෆෝන් එක පොඩ්ඩක් බලනවා ආයෙ ගේම් එකක් ගහනවා. එහෙම බෑ. මේ දවස් ටිකේ හොඳ බූස්ට් එකක් ඇතුව පාඩම් කරන්න. දවසට පැය 20ක්වත් වැඩ කරන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඉතින් ළඟදිම තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙන්න. ඔයාලට සුබ දවසක්. මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.